Karena nimal piyati samanti tuma. Mulasana arude garu mantumeni ada dawasi udayasana sita me mohota dakwamat ape sokaya kanassalla santapaya me rate 225k parlimentu mantriwuru niyojane karana uttaritara sabhavata musu karanna siddha vela tibenne ithamathma kanagaatu daayaka maatrukawakata adalawa karunu sahithawa ada udayasana sita me athiveccha siddhya sambandhawa ape garu mantrimala bo karunu idiripat kala visheshayenma maasikut dinayak gata vela thibena me mohote ape sahodara mantriwarayek sahasikayinge godurak bawata patwela akal maranayakata urumakan kiyapu karuna padanam karagena tamai ape malani athukorala mahatmiyage priya samiya vechcha e wagema ramindu daruwage aadarniya piyanan vechcha amarkirti athukorala polonnaruwa distrikke parlimentu mantri warayek e wagema polonnaruwa distrikke sambandhikarana kamitiwe sabhapati waraya widiyatath api ka samagat suhadasiliwa katayutu karapu nihatamani parlimentu mantri warayek widiyata apita dara gannata beri me keti kaalaya thula tawat chirat kaalayak etumata anagathe jeevath wimata puluwankama thiyeddi tamai mini marwan ralak visin mulu ratama trastha karapu edina sawasyamedi metumage jeevithaya pahara gatte metumage jeevithaya pahara gatta wagema etumata aarakshawa sapeyapu polis niladhariyat etuma samagama jeevithakshayata patkirima sanda me mini marwan me sahasikayin samathunu bawa tamai kheda wachakayak widiyata api addakki visheshayenma 9 weni parlimentuwa kiyala kiyanne mulasana aruda garu mantrithumani me rate yankisi vichitrawat bawak nirmanaya karapu parlimentu maha mathiwaryayak 2020 api ita pera kalaantarayak dakala thibenawa parlimentuwata enne visheshayenma yang prabhu palantiyak niyojane karana piris e wagema dana kuwereyo mudal latin saktimat ehema naththam paramparawen aapu kumana ho padanamak saktimat padanamak mata aapu aya bahu balaya mudal balaya tawat vivida balayan thibitcha yam yam piris thamai wadipura parlimentuwata aawa kiyala addakki api ithihase witin witu habai 2020 pawaththapu parlimentu maha mathiwaraneedi me rate hadda pitisara aetha gami pradesa niyojane karapu govi pradesa niyojane karapu etam mitaka bimmattame maranaadhara samithiya grama sangwardhana samithiye sabhapathiwarya vela lekamwarya vela yam maha jana prasadayak dinagene pradeshe ප්‍රාදේශීය සභා මැතිවරණයකදී ප්‍රාදේශ සභා මන්ත්‍රීවරයෙක් වෙලා උපසභාපතිවරයෙක් වෙලා සභාපතිවරයෙක් වෙලා තවත් වෙටකදී පළාත් සභා මන්ත්‍රීවරයෙක් වෙලා පළාත් සභාවේ ඇමති කෙනෙක් වෙලා ආන්ගේ ගමම්මගේ පියවරෙන් පියවර බහුජන පදනමක් සහ ප්‍රසාදයක් සහිතව ඉතාමත්ම දුෂ්කර තත්ත්වයකට මුහුණ දීලා තමයි 2020 වගේ කියන කාල පරිච්ඡේදයක් තුල මේ උත්තරීතර සභාවට රටේ විවිධ දිස්ත්‍රික්ක නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට තේරිපත් වෙන්න අවස්ථාව ලැබුණා. මම හිතනවා මට සමකාලීනව ගත්තොත් මේ පාර්ලිමේන්තුව නියෝජනය කරන හද්දා පිටසර අනුරාධපුර ඒ වගේම ගත්තම පොළොන්නරුව මොනරාගල මේ පැත්තෙන් ගත්තම පුත්තලම ඔය ආදී ඈත හද්දා පිටසර දිස්ත්‍රික්ක තුල ඒ දිස්ත්‍රික්ක හරහා
මේ පාර්ලිමේන්තුවට නියෝජනය ලබාගෙන ආවේ අර පහුගිය කාලේ අපි අත්දැකපු විවිධ මරක්‍රියා විවිධ විදිහේ අකටයුතු අගතිගාමි කටයුතු කරලා නෙවෙයි. එනිසා එදා මම පෙරදි පැහැදිලි කරා වගේ මිතා නිහතමානී ක්‍රියාකාරීත්වයක් කරා ඒ බහුජන පදනම සහ ප්‍රසාදයේ සහිත ආපු බහුතරයක් තමයි 9 වෙනි පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ. එහෙම පාර්ලිමේන්තුවකට ඇවිල්ලා වසර දෙකක් ගත වුණා. මේ පාර්ලිමේන්තුවට ආපු දවසේ ඉඳලා මහජනයා බලාපොරොත්තු වෙන විශිෂ්ටතම සේවාව අපිට කරන්න බැරි වුණ එක ඇත්ත. කොවිඩ් මාරාන්තික වසංගතයත් එක්ක පොරබදවද අපි ආවේ. ඒ නිසා රට අස්ථාවර වුණා. ඒ රෝගය නිසා ලෝකය අස්ථාවර වුණා. ඒ නිසා ඒ අස්ථාවර භාවය ඇතුලේ තමයි අපි හැම කෙනෙක්ම මේ කටයුත්තේ දායකයෝ බවට පත් වුණේ. ඒ වගේම තමයි මූලාසනාරුවට ගරු මන්ත්‍රීතුමනි මම කරුණක් පිළිබඳව විශේෂ අවධානයක් යොමු කරනවා. දැන් මේ 225ටම හොරු කියලා තමයි සමාජයේ යම් තහවුරුවක් හදලා තියෙන යම් වෛරී දේශ සහගත පිරිසක් විසින් ඒ ද්වේෂයේ වපුරන වෛරයේ වපුරන පිරිස මේ පාර්ලිමේන්තුවේ ඉන්නවා. මූලාසනාරුවට ගරු මන්ත්‍රීතුමනි මාසේ කටයුතු ටික ගෙවා ගන්නෙත් ඉතාම දුෂ්කර අඩියක ඉඳලා. ඔය කවුරුත් හොරු නෙවෙයි. හොරු කියලා හිටියනම් සුළු පිරිසක් ඇති. ඊට කලින් පාර්ලිමේන්තුවේ අඛණ්ඩව දිගටම ඉඳලා එහෙම හිටපු අය ඇති නැත්තේ නැහැ. එහෙම යම් පිරිස් පිළිබඳව අපිටත් විචේතනයක් තියෙනවා. හැබැයි අද ඒ අය විසින් කරන ලද අගතිගාමි යම් කිසි කටයුත්තක් හේතු කොටගෙන මේ 9 වෙනි පාර්ලිමේන්තුවට ආපු පොළොන්නරුව වගේ නුවරඑළිය වගේ බදුල්ල මොඩරාගල හම්බන්තොට වගේ ඈත හද්දා පිටිසර ගැමි ගොවි ජනතාව නියෝජනය කරලා දිස්ත්‍රික්කවල බිම් මට්ටමේ ඉඳලා ගොවිතැන පදනමක් කරගත්ත ගොවිතැනින් යම්කිසි ආදායමක් හදාගත්ත වැඩි පිරිසක් මේ පාර්ලිමේන්තුව නියෝජනය කරනකොට මේ අයට හොරු හොරු කියලා කියනකොට නුවරඑළිය දිස්ත්‍රික්කෙන් ඉතාමත්ම අමාරුවෙන් පාර්ලිමේන්තුවට ආපු මම වගේ කෙනෙකුටත් මොනතරම් කම්පනයක් මොනතරම් දුකක් දැනෙනවාද කියන එක මේ රටේ ජනතාවට මම හිතන අමුතෙන් අපි පැහැදිලි කරන්නට ඕනේ. මට මතකයි අනුරාධපුරයේ අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ජනාධිපතිතුමා ඉදිරියේ කිව්වා මම එන්නේ ගරු ජනාධිපතිතුමනි බස් එකේ ඇවිල්ලා තමයි මම පාර්ලිමේන්තුවට එන්නේ කියලා කිව්වා. ඒ වගේම අපේ තවත් මන්ත්‍රීවරු ගණනාවක් තමන්ගේ ඒ අසරණකම ආර්ථික වශයෙන් තිබෙන අපහසුතාවයන් අනන්ත ප්‍රමාණවත් ඉදිරිපත් කරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි මේ පාර්ලිමේන්තුව නියෝජනය කරපු ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටු සභාපති රුධිර පත් කරා. මමත් නුවරඑළිය දිස්ත්‍රික්කයේ කොත්මලේ ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටුවේ සභාපතිවරයා ලෙස වැඩ කටයුතු කෙරුවා. ඒ හැම මන්ත්‍රීවරයෙක්ම මූලාසනාරුවට ගරු මන්ත්‍රීතුමනි තමන් ස්වේච්ඡාවෙන් කිසිදු දීමනාවක් වෙනුවෙන් ගන්නෙ නැතුව තමන්ගේ වාහනේ යොදාගෙන තමන්ගේ වාහනේට ටයර් ටික සර්විස් ඒ සියලු දේවල් කරගෙන තමන් අතෙන් වියදම් කරගෙන තමයි ඔය ලංකාව පුරාම තිබිච්ච සම්බන්ධීකරණ කමිටු නියෝජනය කරේ සභාපතිවරු විදිහට ගිහිල්ලා. ඒ සභාපතිවරයෙකුට කිසිදු ඉන්ධන දීමනාවක් දුන්නේ නැහැ. කිසිදු අතිරේක දීමනාවක් කිසිදුම දෙයක් ලැබලා දෙන්නේ නැතුව තමයි ඒ ස්වේච්ඡාවෙන් මේ මන්ත්‍රීවරු ඒ ආර්ථික අමාරුකම් සියල්ල සමග පොරබදබද තමයි ඒ දුෂ්කරතා ගොඩකට මුහුණ දෙමින් තමයි කටයුත්ත නියලුනේ. මටත් ඒ අත්දැකීම තිබෙනවා. ඒ නිසා අපි අපේ අමාරුකම් යම් යම් තැන්වලදී කිව්වා. අපේ මන්ත්‍රීවරු සමහර මන්ත්‍රීවරු බොහොම සංවේදීව අගමැතිතුමා හිටපු ජනාධිපතිතුමා හිටපු තැන්වලදී කිව්වා. මූලාසනාරුවට ගරු මන්ත්‍රීතුමනි අපි ඉතිහාසයේ පුරාවටම දැක්කා පාර්ලිමේන්තුවට එනකොට ඇවිල්ලා වාඩි වෙච්ච දවසේම පර්මිට් එක ලැබෙනවා වාහන බලපත්‍ර ලැබෙනවා. මේ පාර්ලිමේන්තුවේ කොයි මන්ත්‍රීතුමාටද එහෙම පර්මිට් එකක් ලැබුණේ? ඒ වරප්‍රසාද සියල්ල අයිම වෙලා අපිට ලැබෙන්නේ රුපියල් 54,000 දීමනාවක්. කරුණියොජ්ජ ගරු මූලාසනාරුවට ගරු මන්ත්‍රීතුමනි අපිට ලැබෙන්නේ රුපියල් 54,000 දීමනාවක්. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට ලැබෙන්නේ රුපියල් 54,000 වැටුපක්. ඒ වැටුපට එකතු වෙන යම් යම් දීමනා ටිකක් තව තිබෙනවා. හැබැයි ඒ ලැබෙන මුළු දීමනාව ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා දිස්ත්‍රික්කවලට ගිහිල්ලා දිස්ත්‍රික්ක පුරා මළගෙවල් වලට යන්න සංවර්ධන කටයුතු සම්බන්ධීකරණය කරන්න
edi mana pramat munatini ne mudal tien aya ati haki aya vivida vidya vyapara wala niyalila innaya teka gatuluwak nathi unata me parlimentu niyojane karana ati bahutareyak mantriwaru menna mekin asarrakamata mekin aarthika margamata muhuna dena aya enisa e duka danna api me parlimentu athule evani parityagayan godak evani kapakirim godak karala me rata wenuwen yam kisi prabala dayakathayak dena mohotaka thamai 9 wenna dakina anduru dine apita munagahenni ඒ නම් වෙනද කියන අඳුරු දිනේ අපිට මුණ ගැහිලා ඒ ඇතිවෙච්ච කළු පැල්ලමත් එක්ක හවස් වෙනකොට අපිට ආරංචිය ලැබෙනවා නීතිය නීති ආධිපත්‍ය රට පුරාම බිඳ වැටිලා අධිකරණවල ඇතැම් මිනිසුරවරුන් ඇතැම් නීතිඥවරුන් ඇතැම් පොලිසිය නිලධාරීන් ඇතැම් රාජ්‍ය නිලධාරීන් හරි සතුටු වුණා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් මිය දෙනකොට පහර දීලා මරණකොට සතුටු වෙච්ච අදම බලවේග අදම පුජ්‍යලෝ නොහිටියා නෙවෙයි ඒ නිසා අපි ඒක අත්දැක්කා ඒ ඇමරිකා මාත්‍යක්කා මේ පාර්ලිමේන්තුවේ മന്ത്രിවරයෙක් මිය දෙනකොට සාහජික ලෙස නර්ම ලෙස දුෂ්ට ලෙස මරා දමනකොට ඒකට සතුටු වෙච්ච මේ පාර්ලිමේන්තු සභා ගර්භය ඇතුළේ එකෙක් සතුටු වුණා නම් ඒ සතුටු උනේ බල්ලෙක් මිසක් මිනිස්සෙක් නෙවෙයි කියන එකත් විශේෂයෙන් මම මතක් කරන්නට ඕන බල්ලෙක් කියලා කිව්වත් නිකම්ම නිකම් බල්ලෙක් නෙවෙයි ජලබීතිකාව හැදෙච්ච බල්ලෙකුට විතරයි සතුටු වෙන්න පුළුවන්කම ලැබෙන්නේ මේ සභා ගර්භයේ අරමම කියපු ගම් ප්‍රදේශ ගොවි ප්‍රදේශ නියෝජනය කරලා කිසිම වරදක් කරන්නේ නැතුව කිසිම අගතිගාමි කටයුත්තක් කරන්නේ නැතුව සාහසික ලෙස මිනීමරුව රැළක් පාතාල නායකව රැළක් කුඩුකාරව රැළක් මේ ජීවිතය උදුර ගන්නකොට එහෙම සතුටු වුණා නම් සතුටු වෙන්නේ ආන් අරමම කියපු වර්ගයකෙක් විතරයි රටේ රටටත් ඒක අදාළයි එනිසා මූලාසනාරුවට ගරු මන්ත්‍රීතුමනි අද අපි දන්නවා මේ සභාවේ අපි හැම කෙනෙකුටම දැර්ය නොහැකි අලාභයක් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ අපේ අමරකීර්ති අතුකෝරාල මැතිතුමාගේ අහිමි වීම ඒ වගේම තමයි පොළොන්නරුව දිස්ත්‍රික්කයට ප්‍රබල අඩුවක් ඒ විතරක් නෙවෙයි ඔබට අපට මේ අඩුව දැනෙනවට වඩා ඒ ආදරණීය බිරිඳට තමන්ගේ ස්වාමියා බලාපොරොත්තු නොවිච්ච වෙලාවක ඒ ජීවිතය දසවද බන්ධන කොටකට ලක් කරලා මරා දමනක ශිෂ්ට සම්පන්න සමාජයක ජීවත් වෙන අපි බුදු දාමෙන් පෝෂණය වෙච්ච රටක ජීවත් වෙන අපි කොහොම දරා ගන්නද මූලාසනාරුවට ගරු මන්ත්‍රීතුමනි ඒක මහා අධ්‍යවන්ත කම්පනයක් ඒක මහා අධ්‍යවන්ත කනස්සල්ලක් ඒක මහා අධ්‍යවන්ත සංතාපයක් අපිට ගහනකොට සතුටු වෙච්ච മന്ത്രിවරෙක් මරා දමනකොට සතුටු වෙච්ච සමහර පොලිසිය නිලධාරින්ටත් අන්න රිදෙන්න පටන් ගත්තා දැනෙන්න පටන් ගත්තා മന്ത്രിවරුන්ට විතරක් නෙවෙයි ගහලා මරන්නේ മന്ത്രിවරුන්ට විතරක් නෙවෙයි පහර දෙන්නේ සාහසික ලෙස ඉයල පොලිසිය නිලධාරින්ටත් පහර දෙනකොට සාහසික ලෙස පහර දෙනකොට පොලිසියේ ඩයට දැනෙන්න පටන් ගත්තා ගහන්නේ മന്ത്രിවරුන්ට විතරක් නෙවෙයි අපිටත් ගහනවා අපිටත් අත උස්සනවා අපිටත් අපිවත් මරා දමන්න මේ කටයුතු කරනවා කියලා දැනෙන්න පටන් ගන්නකොට අන්න පුංචි වෙනස්කමක් අන්න වෙනස්කමකට ලක් වුණා ඒ නිසා නීතිඥෝ විතරක් නෙවෙයි විනිසුරවරු විතරක් නෙවෙයි මේ රටේ විවිධ පාර්ශවයන් මෙන්න මේ කියන ප්‍රහාරකයට දුෂ්ට මිනීමරු ප්‍රහාරකයට ගොදුරු වෙන්න පටන් ගත්තා ඒක රටට දැනෙන්න පටන් ගත්තා 9 වෙනිදා රාත්‍රියේ අපිට ඉගන්නවා 9 වෙනිදා රාත්‍රියේ උදා වෙනදා උදෑසන අලුයම වෙනකොට මුළු රටට ඉතාමත්ම බල සම්පන්න පණිවිඩයක් ලැබිලා තිබුණා හොයලා හොයලා හොය හොය හැම තැනකම මරා දමන්න උත්සාහ ගන්නකොට හොය හොය හැම තැනකටම ගිහිල්ලා නිවාසවලට දැවෙන් තලාබ ගිනි තියලා විනාශ කරනකොට රාජ්‍ය දේපල විනාශ කරනකොට දැනෙන්න පටන් ගත්ත ගහන්නේ മന്ത്രിවරුන්ට විතරක් නෙවෙයි മന്ത്രിවරු ඉලක්ක වුණා තමයි හැබැයි മന്ത്രിවරුන්ගේ ඉලක්ක වගේම වෙන වෙන තැන්වලටත් මේ ඉලක්ක සහගත තත්ත්වයක් නිර්මාණය වුණා කියන එක අපිට පැහැදිලි. ඒ නිසා මූලාසනාරුවට ගරු මන්ත්‍රීමනි අපි විශේෂයෙන්ම කියනවා මේ කරුණ පිළිබඳව අපිට තියෙන්නේ මහා දැවැන්ත දුවක්. ඒ නිසා අපි අමරකීර්ති අතුගෝරාල මැතිතුමා පිළිබඳව එතුමාට අපි විශේෂයෙන්ම මේ සභා ගර්භයේ ඉඳලා අපේ ගෞරවනීය ප්‍රණාමය අපේ හදවත ඇතුළෙන් උස්සඳින් නැගෙන ඒ ප්‍රණාමය ගෞරවය අපි එතුමාට ලබා දෙනවා වගේම එතුමාට අපි
අවසන් වශයෙන් අපි බුදුදහම ඇතුලේ පෝෂණය වෙච්ච හැටියට නිවන්සුව ප්‍රාර්ථනා කරන එක තමයි අපිට කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ වගේම අපි එම පැතිනියටත් දරුවටත් ඔබලාගේ ශෝකය ඒ සන්තාපය කනස්සල් අපි කවුරුත් එකට බෙදා හදා ගන්න දවසක් බවට අදපත් වෙලා තිබෙනවා මේ සභා ගර්භය ඇතුලේ. ඒ වගේම නැවත මෙවැනි තත්ත්වයක් නිර්මාණය නොවන පරිසරයක් නිර්මාණය කිරීම අතිගරු ජනාධිපතිතුමාගේ වගකීම, පොලිස්පතිතුමාගේ වගකීම, හමුදාපතිතුමාගේ වගකීම, ඒ විතරක් නෙවෙයි විනිසුරුවරු අධිකරණයේ වගකීම, අධිකරණයේ ආධිපත්‍ය පිළිබඳව අධිකරණයේ පිළිබඳව විශ්වාසය බිඳවැටුනෙන් පස්සේ රට ඉවරයි. නීති ආධිපත්‍යයේ විශ්වාසය බිඳවැටුණු ගමන් රටත් ඉවරයි, අපිත් ඉවරයි, අනාගතයත් ඉවරයි. ඒ නිසා එවන් වටපිටාවක්, එවන් නමීරි වටපිටාවක් නිර්මාණය වෙන එකත්, ඒ වගේම තවත් මේ පාර්ලිමේන්තු සභා ගර්භයේ ඉන්න අහිංසක මන්ත්‍රීවරු වෙන්න පුළුවන් බාහිර ප්‍රදේශවල, නැත්තම් මෙහි පරිබාහිර වෙන්න අහිංසක ජීවිත විනාශ වෙන පරිසරයේ සැකසෙන එක වහාම නතර කිරීම තමයි මේ අපි ලබා ගත යුතු පාඩම. ඒ නිසා විශේෂයෙන්ම අවසාන වශයෙන් මම මතක් කරනවා අපිට මේ කාරණේ පිළිබඳවම අපේ සෑම මන්ත්‍රීවරයෙක්ගෙම ප්‍රකාශයට පත් වුණා මේ මෙතුමා පිළිබඳව අධිකරණයේ ක්‍රියාමාර්ගය වඩා ඵලදායක ප්‍රතිඵල ලබා ගන්න නම් මේ සාහසිකයින් තව එක කරුණක් මට විශේෂයෙන් මතක් කරන්නට ඕන. මූලාසනාරුවේ ගරු මන්ත්‍රීමනි, අද නිට්ටඹුව ප්‍රදේශයේ කවුරු හරි ඈත හද්දා පිටිසර ගමකට ගියාම උඹ නිට්ටඹුවේද කියලා ඉවරලා සත පහකට ගණන් ගන්න නැති ඕලන්ද පොට්ටකාසියක් බවට පත් වෙලා තිබෙනවා. මගේ කනට ඇහිලා තිබෙනවා. අර ඒ වර්ගයේම සාහසිකයෝ, ඒ වගේම නරුමයෝ, ඒ වගේම දුෂ්ටොන්ට එක පිළිබඳව යම්කිසි කාලකන්ණි සතුටක් ලැබුණාට මේ රටේ නිහඬව හිටපු ශිෂ්ට සම්පන්න බුදුදහමින් පෝෂණය වෙච්ච අති බහුතර අති දෙවන්ත ජනතාවක් මේක ප්‍රතික්ෂේප කරනවා. ඒ කම්පාවෙන් ඉන්නේ, හැම කෙනෙක්ම කම්පාවෙන් ඉන්නේ. ඒ කම්පාවෙන් ඉන්න ජනතාව නිට්ටඹුව කියලා කිව්වත් මම හිතනවා අද පහර දෙන තැනකට, කෙළ ගහන තැනකට පත් වෙලා තිබෙනවා. අපි විශ්වාස කරනවා නිට්ටඹුව හිටපු සියලු දෙනායකට සම්බන්ධ නැහැ කියලා අපි දන්නවා. බේරන්න උත්සාහ කරපු කට්ටිය පිළිබඳව අපිට වාර්තා වෙලා තිබෙනවා. හැබැයි මේ අපකීර්තිමත් සිද්ධිය, මේ කළු පැල්ලම සිද්ධ වුණේ නිට්ටඹුව නගරේ. ඒ නිසා නිට්ටඹුව නගරේ ජනතාවගේ වගකීම එදා හරි ප්‍රබල විදියට මතුණා නම් එදා ඒ අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ගේ ජීවිතය අහිමි වෙන්නේ නැහැ. ඒ නිසා අද නිට්ටඹුවට තියෙන අපකීර්තිමත් මේ ඉතිහාසයට එකතු වෙච්ච කළු පැල්ලම. එනිසා නිට්ටඹුව ප්‍රදේශයේ ජනතාවගෙන් මං ඉල්ලනවා මේ සභා ගර්භයේ ඉඳලා එදා මේ සාහසික අපරාධයට හවුල් වෙච්ච, හිනා වෙච්ච, සතුටු වෙච්ච හැම කෙනෙක් පිළිබඳවම තමන්ගේ ළඟම පොලිසියට ඒ අය පිළිබඳව වාර්තා කරන එක අවශ්‍යපියක. ඒ හැම මොන විදියකට හරි දායකත්වය ලබා දීපු අය පිළිබඳව දන්නවනම් ඔබලා අප වෙනුවෙන් රට වෙනුවෙන් කරන්න ඕන ප්‍රබලම දේ තමයි ආණ්ඩුවේ කියන සාහසිකෝ හෙළිදරව් කරන එක. එනිසා නිට්ටඹුව ප්‍රදේශයේ ජනතාවට තියෙන ওই වගකීම, එහෙම නැත්නම් රට පුරාම නිට්ටඹුව ප්‍රදේශයේ සමහර අයට රට පුරා යනකොට සමහර ප්‍රතිචාර ලැබෙන්න පුළුවන්. අපි ප්‍රාර්ථනා කරන්නේ නැහැ ඒක. මොකද ඒ තරමටම අපිට තියෙන හිතේ වේදනාවක්. මොකද මමත් ඔය මේ අපි අනුරාධපුර, කුරුණෑගල, මහනුවර, ඊළඟට ගත්තම බදුල්ල, ඔය මන්ත්‍රීවරු අපි ඔක්කොම යන්නේ ඔය පාරේ. එදා එතුමා සමහරලාට මම නැත්තම් තව මන්ත්‍රීවරේ එදා අහුණා නම් අහුණා වුණු කියලාට ඔය වැඩේ කරනවා. ඒ නිසා මේක ඇතුලේ මේ සභා ගර්භය ඇතුලේ ඉන්නවා සමහර එහෙම සතුටෙන් කතා බහ කරන අය නොහිටියා නෙවෙයි. ඒ අය කල්පනා කරන්න ඕන, ඒ අය කල්පනා කරන්න ඕන ඒ පැත්තේ කාට හරි වැදිච්ච වැදිල්ල මේ අපි කාටත් පොදුයි. විවේචන එළියෙන් එන්නේ පොදුයි අපි ඔක්කොටම. මට මතකයි මේ සභාවේ හිටපු විපක්ෂයට මන්ත්‍රීවරු දෙපළක්, එතුමාලා දෙපළ දැන් ඉන්නේ ওই පැත්තේ. ඒ දෙපළ මට මතකයි ওই අරගල කරුව වෙනුවෙන් කතා කරලා කතානායකතුමත් ජීවග්‍රහණයට නේ මොකද කියන්නේ අර ප්‍රාණපේට වගේනේ, ප්‍රාණපේට වගේ අරගෙන ඉවරලා මොකක් හරි යම් බලපෑමක් කරලා ඉවරලා මාධ්‍යෙන් පවා මේක ප්‍රසිද්ධ වුණා. අනේ එළියට බැලලා ගියා දෙන්නම මාට්ටු දුන්නා දෙන්නටම නෙලන්න පටන් ගන්න උත්සාහ ගත්තා. හරිම අමාරුවෙන් ඒ ස්ථානයෙන් බේරලා ගියා. අනේ දායේ දෙන්නට තේරුණා යකෝ පොහොට්ටේ උන්ට විතරන්නේ අපිටත් කියනවා මුන් කියලා. එදා ඒ අයට ඒක තේරුණා. මං හිතන්නේ ඒක තේරිච්ච නිසා වෙන්නේ නැති දැන් ආණ්ඩුවේ ඇමතිකම් දෙකුත් ලැබිලා තියෙනවා. ඒක හොඳයි, බොහොම හොඳයි, අපි සතුටු වෙනවා.
ඒ වෙනස ඕනේ. ඒ හික්මීම ඕනේ. ඒ සංවරය ඕනේ. ඒ විනය ඕනේ. ඒ නිසා දැන් අපි කාටත් මේ පොදු අභියෝගය තියනවා කියන පණිවිඩය හොඳට තේරුම් අරගෙන අපි කවුරු කවුරුත් මේක ඇතුලේ සෙල්ලම් කරද්දි අපි විරුද්ධ කරන්න හොඳ නැහැ. මොකද ඇත්තටම අර 21 වෙනි සංශෝධනයේ මට මතකයි මාධ්‍යම් පොඩි කෑල්ලක් දැක්ක ඔබතුමාට තියෙන කොන්ද මූලාසනාරුඩ ගරු මන්ත්‍රීතුමනි මට ඕක කියලාම තමයි ඉවර කරන්න වෙන්නේ. ඔබතුමා හොඳ දේශපාලන දැක්මක් තියෙන පෞරුෂයක් තියෙන මන්ත්‍රීතුමෙක්. ආපු දවසේ ඉඳලා මම ඔබතුමා නිරීක්ෂණය කරා. ඔබතුමාට මගේ හදවත ඇතුලේ ලොකු ගෞරවයකුයි ආදරයකුයි දෙකම තියෙනවා. මට මතකයි මම මොකක් හරි හිරු නාලිකාවේ ප්‍රවෘත්තියක් බලද්දී කොහේ හරි තැනකදී ඔබතුමා මට පොඩි කාලයක් විතරයි බලන්න පුළුවන්කම ලැබුණේ. ඔබතුමා කිව්වා ඔබතුමාට ලැබිච්ච අවස්ථාවේ 21 බලෙන් ඡන්ද ගන්න හදන්න එපා. මම එහෙමනොත් දෙන්නෙම නැහැ. අන්න ඔබතුමාගේ කොන්ද. අපි මොකටද බය වෙන්න ඕන? ලොකු මේක ඇතුලේ පනතකට හරි මොකකට හරි ඡන්ද දෙන්න බලෙන් ඡන්ද ගන්න. මම නම් ඔබතුමාට වගේ මේ කොන්ද මටත් තියෙනවා. ඔය එකෙකුටවත් බය වෙලා කිසිම වෙලාවක මම ඡන්ද දෙන්නේ නැහැ. මගේ හෘද සාක්ෂියට එක ගයින විතරයි දෙන්නේ. එළියට ගිහලා මොකා ගැහුවත් මොකා මැරුවත් මේක ඇතුලේ එහෙ සෙල්ලම් බෑ. අපි එදා එළිය දේශපාලනය කරන්නේත් මේ සභා ගර්භය ඇතුලේ දේශපාලනය කරන්නේත් අපි කොන්දක් ඇතුව දේශපාලන පෞරුෂයක් තියාගෙන 21ට හරි තව මොකකට හරි එහෙම ඡන්දේ ගන්න එහෙම ගන්න බෑ. ඒකට ප්‍රජාතන්ත්‍රවාදී කියලා කියන්නේ. ඔබතුමාගේ පුද්ගලික කැමැත්ත මගේ කැමැත්ත මෙතන ඉන්න එක එක අයගේ කැමැත්ත ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදී. ඒක විවර කරන්න හොඳ නැහැ සමාජයට. මෙන්න 21ට ඡන්ද දෙන්නේ නැහැ. එහෙනම් ඔන්න බලා යකෝ ඒක මාර කතාවක්. එහෙනම් මේක ඇතුළේ අපිට මොකක් කරන්න බෑනි. ඒක නිසා මම හිතනවා මේ ප්‍රජාතන්ත්‍රවාදියත් ශිෂ්ට සම්පන්න සමාජයක් ඇතුළේ ඒක එහෙම වෙන්න බෑ. අපි ජීවත් වෙන්නේ අපි විශ්වාස කරන්නේ ශිෂ්ට සම්පන්න සමාජයක් කියලා. දැන් මේක ශිෂ්ට සම්පන්න සමාජයක් නෙවෙයි තමයි. අපි ඉතිහාසය දැක්කේ ඈත ලෝකයේ ඈත ගෝත්‍රික රටවල් වල තමයි අර වගේ අර අපි අමරකීර්ති මැතිතුමාට පහර දීලා මැරුවා වගේ අත්දැකීම් අපිට තියෙන එහෙම. දෙයිය හාමුදුරනේ දැන් අපි ලංකාවේ ඇතුලේ අත්දැකීම් අපිට ලැබෙනකොට ඒ අමිහිරි අත්දැකීම් අපේ රට ඇතුලේ ලැබෙනකොට මොනතරම් අපි අවාසනාවන්තද? මොනතරම් අපේ බුදුදහම පිරිලාද? අනිකුත් ආගමික සිද්ධාස්ථාන නැත්නම් ආගමික සංස්ථා මොනතරම් පිරිලාද? රටේ ජනතාව මොනතරම් පිරිලාද? හැම තැනකම මෙන්න මේ කියන පිරිහීමත් එක්ක ගත්තොත් අනාගතයේ තියෙන අපිට අභියෝගයක්. ඒ නිසා මූලාසන ආරූඪ ගරු මන්ත්‍රීතුමනි විශේෂයෙන්ම ගරු අමරකීර්ති අතිගෞරවනීය මැතිතුමා පිළිබඳව පවත්වන ශෝක යෝජනාවේදී පහත කරුණු අනිවාර්යෙන් ඉදිරිපත් කරන ලෙස මම ඉල්ලා සිටිනවා. 2022/05 දින මිලේච්ඡ ලෙස ඝාතනය කරලද ගරු අමරකීර්ති අතිගෞරවනීය මැතිතුමා වෙනුවෙන් යුක්තිය සහ සාධාරණ යුතුය කළ යුතුයි. එම පරීක්ෂණ සහ නඩු කටයුතු කඩිනම් කළ යුතුයි. එවගේම නඩු විභාගය සඳහා විශේෂ ත්‍රි පුද්ගල මහාධිකරණ විනිශ්චය සභාවක් පත් කිරීමට ගරු අග්‍ර විනිශ්චකාර තුමාගෙන් ඉල්ලා සිටින මෙන් නීතිපතිවරයාට දන්වර ලෙස ගරු කතානායකතුමාගෙන් ඉල්ලා සිටීම කියන කාරණේත් විශේෂයෙන්ම මගේ මේ කතාව අවසන් කරන අවස්ථාවේදී මතක් කරනවා. වගේම අද මේ ඛේදවාචකයට මුහුණ දීපු අමරකීර්ති අතුගෞරවාල මැතිතුමාගේ බිරිඳ මැතිනියටත් පුතණුවන්ටත් ගරු හිමාලි වීරවංශ මැතිතුමාගේ ශෝකය ජාතික නිදහස් පෙරමුණේ ශෝකයත් මේ අවස්ථාවේදී එතුමන්ලා සමග මේ ශෝකය බෙදා හදා ගන්නවා. වගේම එතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. වගේම අනාගතයේදී අපේ මේ සභා ගර්භය නියෝජනය කරන කිසිදු මන්ත්‍රීවරයෙකුට මේ ආකාරයේ අකල් මරණයක් අකල් අනතුරක්කට ගොදුරු නොවේවා කියලා ප්‍රාර්ථනා කරමින් මගේ අදහස් දැක්වීම අවසන් කරනවා. මට මේ ඉඩකඩ අවස්ථාව ලබා දීම පිළිබඳව ගරු මූලාසන ආරූඪ මන්ත්‍රීතුමනි ඔබතුමාට ස්තුතිවන්තයි.